ජනාධිපතිවරණය ඉලක්ක කරගෙන විවාදේ තියන්න ඕනේ. ජනාධිපතිවරණයකදී ප්‍රධාන පුද්ගලයා වෙන්නේ පත් වෙන ජනාධිපතිවරයා. කොයි වගේ ප්‍රතිපත්තියක්ද ක්‍රියාත්මක කරන්න කියලා වාද විවාද කරන්න ඕනේ ජනාධිපති අපේක්ෂකයා. ඒ නිසා අපි සූදානම් අමුදිසානායක සහෝදරයා මේ විවාදයට සම්බන්ධ වෙන්න. ඒකට අපි දැනටමත් දින 4ක් දීලා තියෙනවා. ඒත් එක්කම අපි කිව්වා ඒ දින 4ට කැමති නැත්නම් සජිත් ප්‍රේමදාසගේ පැත්තෙන් දිනයක් දෙන්න. අපි ඒ දිනට ලෑස්ති. ඒ නිසා විවාදයට මාලිමාව පැත්තෙන් අපි සූදානම්. අපි රට හදන ප්‍රතිපත්ති පිළිබඳවත් රටේ ආර්ථිකයේ මේ තත්ත්වයට කඩන් වැට්ටුවේ කොහොමද කියන එකත් විවාද කරමු. ඒකට අපි සූදානම්. ආර්ථික කවුන්සිලේ ඉන්නයි අද ඉන්නයි හෙට කොහෙට යයිද දන්නේ නැහැ. විශ්වාස නැහැ. මොකද පහුගිය කාලෙත් එහෙමයි වුනේ. දැන් හරින් ප්‍රනාන්දුලා මනුෂ්‍ය නානයක් කරලා මේ හිටිය පහුවද අනිත් පැත්තේනේ. ඒ නිසා රට බාර ගන්න ඊළඟ ජනාධිපතිනේ. ඉස්සෙල්ලා අපි ජනාධිපති අපේක්ෂකයන්ගේ විවාදේ කරමු. ඊට පස්සේ අපි තවත් විවාද කරමු. ඒකටත් අපි සූදානම්. ඕනම විවාදයකට අපි සූදානම්. අපි දැනුත් කරන්නේ රූපවාහිනී සංවාදවලට කියලා විවාදනේ. ඒ නිසා විවාදවලට අපි කවදාකවත් බය වෙලත් නැහැ, බය වෙන්නෙත් නැහැ. හැබැයි මෙතෙන්දී තීරණාත්මක පුද්ගලයා ජනාධිපති අපේක්ෂකයා තේනිසා ඉස්සෙල්ලම ඒ විවාදේ කරමු.